ආයිබෝන් අදත් ඔයගොල්ලෝ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අන්න අදත් මම සුපුරුදු පරිදි අරගෙන ආවා අලුත් recipe එකක්. ඒ තමයි වට්ටක්ක soup. ඉතින් pumpkin soup කියලා කියන්නේ. ඉතින් ඒක අද ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද ඉතින් රස ගුණ විදියට හදාගන්නේ කියලා. අපි බලමු ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. මෙතන තියෙනවා කිලෝ එකම pumpkin තියෙනවා මෙතන. ඊළඟට මම ඒකට මේ එකතු කරනවා පොඩ්ඩක් එළවලු කීපයක්. ඒ එළවලු තමයි මුලින්ම මෙතන අලගෙඩි දෙකක් තියෙනවා, ලීක්ස් ටිකක් තියෙනවා, සැලඩ් තියෙනවා, ඊළඟට ගාලික් ගෙඩි 4ක් වම තියෙනවා, ලුණු ගෙඩියක් තියෙනවා, කැරට් තියෙනවා. ඔයගොල්ලෝ බලන්න ඇති ඇයි මම මේ වගේ එළවලු පාවිච්චි කරන්නේ කියලා. මම ඔයගොල්ලෝ කියලා දෙන්න හේතුව මොකද කියලා. මේ වට්ටක් සූප් එකක් හදද්දී ඇත්තටම වට්ටක් වල තියෙන රසය තව ටිකක් වැඩි කරගන්න ඕන. අපි සාමාන්‍යයෙන් මේ රෙස්ටොරන්ට් වලදී නම් මේකට අපි පාවිච්චි කරනවා ස්ටොක්ස් කියන්නේ ভেජිටබල් ස්ටොක්, ඊළඟට චිකන් ස්ටොක්, ඒ වගේ මොන හරි ස්ටොක් එකක් තමයි පාවිච්චි කරන්නේ ඒක රසය වැඩි කරන්න. නමුත් මම ඔයගලන්ට කියලා දෙන්නේ එහෙම දෙයක් නොමැතිව මෙන්න මේ එළවලු දාන කීපය මේකට එකතු කරලා ඒකේ රසය හරියටම හදාගන්න කියලා. එතකොට ඔයගලන්ට මේකට කිසිම දෙයක් පසුව එකතු කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒක නිසා අපි මේක දාලා මේ යව මම පෙන්නපු එළවලු ටික දාලා අපි හදමු pumpkin soup එක. ඊළඟට තමයි ඔයගලන්ට මේ pumpkin soup හදන විදි කීපයක්ම තියෙනවා. ඒකෙන් මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ මේකට කිසිම oil වත් butter වත් මුකුත් දාන්න නැතුව මේක සම්පූර්ණයෙන්ම මේ එළවලු ටික වතුරෙන් තම්බලා මම හදාගෙන ඉදි කියලා දෙන්න. නමුත් ඔයගලන්ට මම මෙතන මේ මගේ හට්ටිය දැන් මේලා රත් වෙනවා. ඕනනම් මේකට butter ටිකක් දාලා මේක ටෙම්පරාදුවක් කරගන්න පුළුවන්. ඒ කියන්නේ butter ටිකක් දාලා මේකට මේ ලුණු ටික දාලා පොඩ්ඩක් ටෙම්පරාදු වෙනකොට පස්සේ ලුණු ටික එකතු ගන්න පුළුවන්. නමුත් මම අද ඒක කරන්නේ නැත්තේ ඔයගලන්ට මේක ගුණාත්මක විදියට මේක පිළියෙල කරගන්න ඕන නිසා. ඉතින් මම දැන් මේ වෙලාවේ මම මේ වට්ටක් ටික මේ විදියට දානවා. ඊළඟට ඉතුරු ටික ඔක්කොම එකට දාන්න මේ එකතු කරගන්න. ටික මේ විදිහට ගන්නවා. වතුර මේක තියෙන්නේ වතුර දාගන්න. ඒ දාලා ඔයාලට ලුණු හැන්දක් වගේ දාන්න පුළුවන් මේ ආරම්භයේදී. පසුව අපි මේක හොඳට තැඹුණන් පස්සේ බ්ලෙන්ඩර් කරලා ඉවරලා අපිට පුළුවන් රස අනුව ලුණු එකතු කරන්න. ලුණු සහ ඔයගලට ගම්මිස් ටිකක් එකතු කරන්නත් පුළුවන්. ඉතින් අපි මේක හොඳට අපි තම්බ ගමු. ඒ කියන්නේ තම්බනකොට මම කියලා දෙන්නම් ඒක හොඳට තැම්බෙන්න ඕන. මොකද මේක බ්ලෙන්ඩ් කරන්න ලේසි වෙන්නේ. අපි බලමු සුප් එක කොහොමද තත්ති කියලා. මම බලන්න මේක කොහොමද තැම්බිලාද කියලා බලමු. මේ විදිහට අරගෙන බලමු මේ විදිහට. මේ කැරි කරලා මේ හොඳටම තැම්බිලා තියෙනවා. එතකොට අපි දැන් මේක එකපාරටම මේක බ්ලෙන්ඩ් එකට දාන්න එපා. මේක මික්ස් කරගන්න. මොකද බ්ලෙන්ඩ් වෙන්න මේක ටිකක් නිවෙන්න ඕන. මොකද එකපාරට දැම්මොත් බ්ලෙන්ඩ් එකට හොඳක් නැහැ. ඒ නිසා පොඩ්ඩක් මේ නිවෙන්න ඇරලා අපි මේක බ්ලෙන්ඩ් කරගමු. අපි දැන් මේක න බ්ලෙන්ඩ් කරගමු. මේක වැදගත් මේක තමයි බ්ලෙන්ඩ් එකේ දාති මේ විදිහට බ්ලෙන්ඩ් කරන්න අනිවාර්යයෙන්ම මේ වගේ කටඩාවට දාන්න එපා. මේ වගේ භාගයට දාලා තමයි මේක බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඊළඟට පරිස්සමෙන් තියාගන්න මේක බ්ලෙන්ඩ් කරද්දී මේ ලිඩ් එක පොඩ්ඩක් අල්ල ගන්න හොඳට. නැත්නම් ලිඩ් එක ඉස්සෙල්ලා එන්න පුළුවන් මේකේ ප්‍රෙෂර් එකට. මොකද පොඩ්ඩක් මේක රස්නේ ගතියක් තියෙන නිසා. ඒක නිසා මම ඒක හරි වැදගත් බ්ලෙන්ඩ් කරද්දී. ඔය අනිත් එක තමයි මම මේ වගේ රෙදි කැලකුත් උඩින් තියාගන්න හේතුව හදිස්සියකට මේ ගැලවිලා ඇඟට ආවොත් ඒක වලකින් සඳහා මම මේ වගේ රෙදි කැලකුත් තියාගන්න. මේ විදිහට හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. හරි සුවඳයි.
මට තව ලුණු පොඩ්ඩක් මේකට අවශ්‍යයි. මම ලුණු පොඩ්ඩක් මේ විදිහට දාගන්නවා. මතක තියාගන්න සුප් වලට හරි වැදගත් වෙන්නේ ලුණු වැඩි කරගන්න එපා. ලුණු ගානකට තියාගන්න ඕනේ. මොකද මදි නම් දාගන්න පුළුවන්. ඒ වගේ මගේ ආස කරන්නේ තමයි මේ ගම්රිස්. මේකට මම ගම්රිස් පුඩු කරලා තියෙනවා. මම ඉන් පොඩ්ඩක් මේ විදිහට දාගන්න. ආලා මේක හොඳට කවලම් කරගන්න. දවල්ට පේනවද මේ? සුප් එක. උන්ට වඩා ගණක් නැහැ. ගොඩක් තුනිත් නැහැ. ඉතින් මේ විදිහට හදා ගන්නවා. මේකේ දැන් හොඳම සුවඳ එනවා. හොඳටම මේ වට්ටක් වල සහ මේ දාපු එළවලු කීපෙත් අතර මේක නියම වට්ටක් වල සුප් එකේ නියම සුවඳ එනවා. ඒ වගේ තමයි මේකේ රසත් ඒ විදිහමයි. ඉතින් ඔයගොල්ලන්ටත් මේක try කරලා බලන්න පුළුවන්. අපි මේක දැන් අපි ප්ලේට් එකට දාලා බලමු. මතක තියාගන්න මේ වගේ මේක ලේබල් එකට අරගෙන බලන්න යටින් වැක්කිරෙනවද කියලා. වැක්කිරෙන්නේ නැත්නම් මේ විදිහට දාන්න. දෙක පාටම ගන්න යන්න එපා. මේක බලන්න ටොප් දෙයක් වැටෙනවා 3යි. ඔන්න මම සුප් එක හැදුවා. දැන් මම බීලා බලනවා කොහොමද රස කියලා. හරිම රසයි සුප් එක. මේකේ කිසිම රසකාර කිසි දෙයක් නැහැ. මේ ඔයගලන්ට ඉතින් මේකට තව ක්‍රීම් ජාලි එකතු කරන්න පුළුවන්. නමුත් ඒ කිසි දෙයක් දාන්න නැතුව බටර් දාලත් නැහැ, තෙලුත් නැහැ. තනිකර වෙජිටබල් වලින් හදපු මේ හොඳ පම්කින් සුප් එක. ඉතින් ඔයගොල්ලොත් මේක හදලා බලන්න. ඉතින් ඔන්න ඔයගලන්ට මම අද සුප් එකක් මේ පම්කින් සුප් එක හැදුවා. හදලා ඉතින් ඔයගලටත් මේක තවත් වෙනස් කරලා කරන්න පුළුවන්. ඇත්තටම මේක ඉතින් මේක වීගන් අයට උනත් සම්පූර්ණ වෙජිටේරියන් කෙනෙකුට මේක ඇත්තටම මේ විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට සමහර අය මොකද අපි ගානිෂ් කරද්දී මේක සමහරට අපි thick and cream එක පාවිච්චි කරනවා මේක ලස්සන ගානිෂ් කරන්න. ඉතින් මම අද කිසි දෙයක් කරන්නේ නැතුව තමයි ඔයගලන්ට මේ තනිකර මේ පම්කින් සුප් එක ඔයගලන්ට කියලා දුන්නේ. ඉතින් ඔයගොල්ලෝ මේක try කරන්න. කරලා අපිට කමෙන්ට් කරන්න. ඉතින් නැවතත් මේ වගේම අලුත්ම වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.